අද අපි ඇවිල්ලා කූල් ප්ලැනට් එකට. කූල් ප්ලැනට් එකේ අද HSBC විතරයි. කූල් ප්ලැනට් එකේ ඔෆර්ස් ටික පෙන්වන්න පුළුවන් ඔයගොල්ලන්ට. අද තියෙන HSBC වලට ඔෆර් එක අද අපි මේ 29 22 23 තිබිලා තියෙන 27 28 සහ 29 30 දෙකම HSBC 25% off එකක් යනවා. ඊට අමතරව කාගිල් CDB තියෙන ටයිම් ස්ලොට් එක දෙසැම්බර් ආයි HSBC වලට 25% යනවා දෙසැම්බර් 24. මැක්සිමම් ලිමිට් එකක් තියෙනවා කාඩ් එකකට. ඒ කියන්නේ 25% තියෙන HSBC විතරයි. බලන්න අනිත් කාඩ්ස් වල 20%ම හැම එකේම තියෙන්නේ. කූල් ප්ලැනට් එක 25 තියෙන HSBC. එතකොට මේ සෙනසුරාදා ඉරිදා ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඊට අමතරව 24 දෙසැම්බර් ගන්න පුළුවන්. මැක්සිමම් ලිමිට් එකකුත් පර් කාඩ් තියෙනවා. දැන් මම ඔෆර්ස් ටික කූල් ප්ලැනට් එකේ CDB bank එකට තියෙනවා, සම්පත් තියෙනවා, HNB තියෙනවා, NDB 20% තියෙනවා. NDB නම් දෙසැම්බර් 11 12, HNB 13 14, BOC DFCC ඔය හැම එකෙම 20යි. හැබැයි HSBC 25 තියෙනවා අද 29 වෙනිදා 30 සහ අනිත් දවස්වල. කූල් ප්ලැනට් එකට අපි ආව වැඩි සෙනඟකුත් නෑ. හොඳයි. ප්‍රයිසස් ඉතින් කම්පෙයාර්ලි අනිත් ඒවාට සාපේක්ෂව වැඩි. සීසනල් ඔෆර්ස් උත් තියෙනවා මේගොල්ලෝගේ. ස්ටෝර් කිඩ්ස් සෙක්ෂන් එකෙත් තියෙනවා. හරි. ටෝටල් ප්‍රයිස් රිඩක්ෂන්ස් නෑ. ටෝටල් ප්‍රයිස් එකම තමයි දැන් ෂූ එකක් 9000 ගාණක් විතර වෙනවා. ප්‍රයිසස් නම් වැඩි. ඒ වුණාට මේ ඔෆර්ස් මොනවද කියලා තමයි කියන්න ඕන උනේ සාමාන්‍යයෙන්. තියෙන්නේ ඔෆ් කූල් ප්ලැනට් එක අපි මේ සෙනසුරාදා දවසේ තමයි අපි ඇවිල්ලා ඉන්නේ. ඔෆර්ස් ටික අර හෝම් ඕනමන්ට්ස් තව තියෙනවා. ඒ කියන්නේ මේකේ ෆ්ලෝර්ස් තුනක් විතර තියෙනවා. ෆස්ට් ෆ්ලෝර් එකේ ජෙන්ට්ස් ඒවා තියෙනවා, ලේඩීස් සෙකන්ඩ් ෆ්ලෝර්. තමයි යන්නේ. මං පොඩ්ඩක් නිකන් වඩි අයිඩියා එක දෙන්න ලොකු කියු එකක් නෑ තාම. අපි උදේ ඇවිල්ලා ඉන්නේ දැන්. ටයිම් එක 12:16. මේකේ බෑග්ස්, ට්‍රැවලින් බෑග්ස් එහෙම නම් ප්‍රයිසස් වැඩි ටිකක්. අපි නෝමල් බෑග්ස්, ස්කූල් බෑග්ස් නම් 3290ක් වගේ. 4000ක ළඟයි ට්‍රැවලින් බෑග් එකක ප්‍රයිස් එක අපි බලමු.